Hello guys, කොහොමද ඉතින් ඔන්න අද ලස්සන වීඩියෝ එකක් අරගෙන යන්නේ අපේ ඔලින්දෝස් ඩයරි YouTube channel එකට. අද ලස්සන ව්ලොග් එකක් දාන්න යන්නේ. ඉතින් දැන් යන්න හදන්නේ ලස්සන ටුවර් එකක්. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔන්න. තේ එක බිස්කට් එක අරගෙන සෙට් වෙන්න වීඩියෝ එක බලන්න, ව්ලොග් එක එන්ජොයි කරන්න. එහෙනම් ඉස්සරහට බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. රයිට්, ඉතින් ඔන්න අපි යන්න යන්නේ යාළුවනේ. ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. යාළුවෝ ගන්න ෂූට් එක ඉතින් බලමු මොකද වෙන්නේ කියලා. රයිට්, ඉතින් අපි දැන් ඉන්නේ ඔන්න තවත් ලස්සන ලොකේෂන් එකක. ඉතින් මෙතන නම් බලන්න ඕන මොන පාටි කමෙන්ට් එකක් දාන්නත් පුළුවන් හැමෝටම, හරිද? ඉතින් ලස්සන පොඩි ලස්සන පොඩි වැඩක් නේ, ඇත්තටම ලස්සන ලොකු වැඩක් නෙමෙයි. ඉතින් අපි බලමු ඉස්සරහට ගිහලා මොකද වෙන්නේ කියලා. ඉතින් බලන්න මේ ලොකේෂන් එක. ඉතින් ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නේ මාරම නිഷ്කලංක තැනකට, ලස්සන තැනකට. ඉතින් මේ කොහෙද කියලා ඔයාලා දන්නව නම් පහළින් කමෙන්ට් එකක් දාන්නත් පුළුවන්. ඉතින් මං වටා පිටාව පෙන්නන්නම්. සද්ද බද්ද අඩු ටිකක් ගොඩක් නිഷ്කලංක පරිසරයක් තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි අද ලස්සන වැඩක් මෙතන කරන්න යන්නේ. ඉතින් ඒ නිසා ඔන්න අපි අද ඇවිල්ලා තියෙනවා. ඉතින් වැඩි සද්ද බද්ද කරන්න අමාරු ප්ලේස් එකක්. ඉතින් මේ වෙලාව ආරණ්‍ය. ඉතින් දන්න අය ඇති මේක තියෙන්නේ, දැන් අය කමෙන්ට් කරන මං අන්තිමට කියන්න කොහෙද තියෙන්නේ කියලා. ඉතින් සෑහෙන නිಷ್කලංක පරිසරයක් තියෙන්නේ. අපිට ආයේ හිත නිවා ගන්න ඕන නම්, හිත හදා ගන්න ඕන නම් එන්න පුළුවන් ලස්සනම තැනක්. ඉතින් මෙතෙන්ට ආව කියන්නේ හිත නිවෙනවා, හිත ඒ කියන්නේ විසිරලා තියෙන අපි තනිකරම කොන්ක්‍රීට් වනාන්තරයක ඉඳලා මේ වගේ තැනකට එනවා කියන්නේ ඒක මාරම නිදහස් ෆීලිං එකක්. ඉතින් අර මෙතන සද්ද බද්ද අඩු, ගොඩාක් සද්ද බද්ද අඩු ආරණ්‍ය සේනාසනය. ඉතින් මේ කතා කරන එකත් ඇත්තටම බාධාවක් වෙන්න පුළුවන්. ඇත්තටම මෙතන දැන් මං ඇවිල්ලා පැය භාගයකටත් වැඩි වෙනවා. මගේ යාළුවොත් ඉන්නවා. ඉතින් ඒ කියන තරමටම පුදුම නිಷ್කලංක බවක් තියෙන. මං ඔයාලට පෙන්නන්නම් මේ වටපිටාව කොහොමද කියලා. ඉතින් අද ලස්සන කතාවක්, ලස්සන කතාවක් මම කියනවා මේ වීඩියෝ එක අන්තිම වෙනකන් ඔන්න බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා. ඉතින් පොඩි දෙයක් පෙන්වන්න යන්නේ, හරිද? ඉතින් ඔයාලා දන්නවද මෙන්න මේ මල මොකද්ද කියලා? මේක සම්පූර්ණ මලක්, හරිද? ඉතින් මටත් හිතා ගන්න බැරි වුණා මුලින් දකිද්දි. ඉතින් මේ තියෙන්නේ මලක්, හරිද? ඉතින් මේ මලේ නම මොකද්ද කියලා දන්නවනම් පහලින් කමෙන්ට් එකක් දාන්නත් පුළුවන් හැමෝටම. ඉතින් ඉස්සරහට පෙන්වන්න තව ලස්සන වැඩ ටිකක් තියෙනවා අද දවස ඇතුළත. ඉතින් මං පෙන්වන්නම් ඉස්සරහට මොකද්ද කියලා. මං ඔයාලට මල් ගහක් පෙන්වන්නම් ඔහොමම, හරිද? ඉතින් ඔය මේ තියෙන්නේ ඒ පේන මල් ගහ. ඉතින් දැන් ඉන්න පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. The person you are trying to call is currently busy. Busy in a world that needs no buffering.